කරන්න අද මම ඔයාලට මෙන්න මේ ලස්සන මල අරගෙන ආවා. ඉතින් අපි බලමු මේක හදාගන්නේ කොහොමද කියලා. වෙනද විදියටම මේ මල හදන්න ගන්න කොළවල ප්‍රමාණයන් වීඩියෝ එකේ දාලා තියෙනවා. එහෙනම් අපි මුලින්ම මලේ නටු හදාගන්නේ කොහොමද කියලා බලමු. ඉතින් ඔයාලටත් පුළුවන් මේ වගේ ලස්සන මල් ටිකක් හදලා ඔයාලා ගෙදර ලස්සන කරගන්නා වගේම මේ දවස්වල ඉතින් ඉස්කෝලේමත් පටන් ගත්තනේ. එතකොට ඔයාලට පුළුවන් ඔයාලගේ පන්ති කාමරේ වුණත් ලස්සන කරගන්න මේ වගේ මල් ටිකක් හදාගෙන ගෙනියලා කෑම මේසේ ඒ වගේම පොත් මේසේ ලස්සන කරගන්න මේ නිර්මාණي පාවිච්චි කරන්න පුළුවන්. අපි නටුව නම් හදාගෙන ඉවරයි දැන්. ඊළඟට අපි මල හදාගන්නේ කොහොමද කියලා බලමු. අපි මේ කපාගත්ත කොටස මල් පෙති ටික ලස්සනට හදා ගන්න ඕනේ. ඒකට මම මේ වගේ පින්සලක් පාවිච්චි කරනවා. මේක යටපැත්ත චුට්ට සිනිඳුවට රවුමට තමයි තියෙන්නේ. ඔයාලට මේ විදියට පින්සලක් හොයාගන්න බැයි නම් යටපැත්ත රවුමට තියෙන පෑනක් වුණත් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. මේ වගේ හදාගත්ත කොටස් තුනක් පාවිච්චි කරනවා. ඊළඟට අපි මලේ මැද කොටස හදාගන්නේ කොහොමද කියලා බලමු. ඊළඟට අපි මේ හදාගත්ත කොටස ලස්සන කරගන්න හැඩ කරගන්න වතුර ටිකක් පාවිච්චි කරනවා. ඒකට මම මේ වගේ ස්ප්‍රේ බොටල් එකකට වතුර ටිකක් දාලා මේ විදිහට ස්ප්‍රේ කරගන්නවා. ඔයාලට මේ වගේ ස්ප්‍රේ බොටල් එකක් හොයාගන්න බැයි නම් අත් දෙකේ වතුර චුට්ටක් ගාගෙන මේ කොලේ චුට්ටක් පොඟව ගන්න. මේ විදිහට කොලේ පොඟව ගත්තම අපිට අවශ්‍ය කරන පරිදි මේ කොලේ හැඩ කරගන්න පුළුවන්. මේ විදිහට කොලේ චූටියටම පොඩි කරගන්න හින්දා කොලේ ගොඩක් පොඟව ගන්න එහෙම එපා. ගොඩක් පෙඟුනම මේ කොලේ දිග අරගන්න ගියොත් ඉරෙන්න පුළුවන්. අපි දැන් මේක ප්‍රවේශමෙන් දිග අරගන්න ඕනේ. අපි මේ ප්‍රවේශමෙන් දිග අරගත්ත කොලේ හොඳට වේලෙන්න දෙන්න. මේ කොලේ ගොඩාක් වෙලා යන්නේ නැහැ වේලෙන්න. මොකද අපි ගොඩාක් වතුර දාලා පොඟව ගත්තේ නැති නිසා. අපි මේක වේලුණාට පස්සේ මෙන්න මේ විදිහට අලව ගන්න ඕනේ. මම මේ මල හදන්න මේ වගේ කොටස් 7ක් පාවිච්චි කරනවා.
අපි දැන් මේ හදාගත්ත කොටස් ටික ඔක්කොම එකතු කරලා මල අලව ගමු. මල අලවන්න කලින් මම මේ වගේ චූටි මූඩියක් අරගෙන මේක යටපැත්තෙන් පොඩ්ඩක් හැඩ කරගන්නවා. එතකොට මට මේක අලව ගන්න ගොඩක් ලේසි වෙන හින්දා. අපි මල හදාගෙන ඉවරයි. මම මේක තව ටිකක් ලස්සන කරගන්න මේ විදිහට කපාගත්ත කොළ ටිකක් අලව ගන්නවා වටේට. ඔයාලා කැමති හැඩයකින් මේ විදිහේ කොළ ටිකක් අලව ගන්න පුළුවන්. මං හිතනවා මං අද ඔයාලට කියලා දුන්න නිර්මාණයට ඔයාලා ගොඩක් කැමති වෙන්නේ නැති කියලා. ඔයාලා මේ නිර්මාණයට කැමති නම් ලයික් කරන්න, යාළුවොත් එක්ක ෂෙයා කරගන්න අමතක කරන්න එපා. තාමත් ඔයාලා මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් ඉක්මනින්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. තවත් මේ වගේ ලස්සන ලේසියෙන්ම හදාගන්න පුළුවන් නිර්මාණයක් කරගෙන මං ආයෙමත් එන්නම්. පරිස්සමින් ඉන්න. ඔයාලට සුබ දවසක්.